ESL Gemma, best trading teacher in Sri Lanka. හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. SL Gemma YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝටම ඔය ආගමනේ අදාරංග ආපු වීඩියෝ එක තමයි VIP signal group එකේ වෙනස් වෙන අප්ඩේට් එකක් ගැන ඔයගොල්ලෝ දැනුවත් කරන්න තමයි අද වීඩියෝ එක අරන් ආවේ. ඒ වගේම VIP signal group එකේ ඉන්න අය සහ අලුතෙන් join වෙන්න ඉන්න අය හැමෝම මේ වීඩියෝ එක බලලා වැඩ ටික කරගන්න. ඉතින් ඒක තමයි මේ වීඩියෝ එකේ පරමාර්ථය සහ මේකේ වීඩියෝ එක කරන එකේ අරමුණ. ඉතින් ඒක නිසා මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලලා වැඩ ටික කරගන්න. හරි. ඊයේ රෑ තමයි මම මේ වීඩියෝ එක දානවා කියලා කිව්වේ. හැබැයි මට මේ අසනීප තත්ත්වෙත් එක්ක වීඩියෝ එක දාගන්න බැරි වුණා. වොයිස් වල මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඒකට සමාව ඉල්ලනවා ඉස්සෙල්ලම. හරි. මෙන්න මෙහෙම දෙයක් තමයි group එකේ කරන්නේ මම VIP signal group එකේ. ඒක නිසා මේ විදිහට වැඩ ටික කරගන්න. හරි. ඉතින් ඔයාලට ඉස්සෙල්ලම මම binary.com එකෙන් කියලා දෙන්නම්. binary.com එකෙන් කරන කෙනෙක් නම් ඔයා මුලින්ම synthetic indexes වර්ගයක් තෝරගන්න මොකක් හරි එකක්. ඊට පස්සේ rise fall තමයි තෝරගන්න ඕන ක්‍රමය. ඊට පස්සේ duration එක 5 minute. ඊට පස්සේ 100ක් තියෙනවා නම් account එකේ 100 දෙකක් දාගන්න stake එකට. ඒ වගේම මේ allow equal කියන බටන් එක ටික් එක දාලා තියාගන්න. ඊට පස්සේ මම 6 කිව්වොත් මේ උඩ පැත්තට ටච් කරන්න. low කිව්වොත් down පැත්තට ටච් කරන්න. ඕක තමයි ක්‍රමය. binary.com එකෙන් කරන කෙනෙක් නම් right. ඊට පස්සේ මම drive එක පැත්තට යනවා. drive එක පැත්තට ගියාම ඔයා drive එකෙත් කැමති volatility එකක් තෝරගන්න. ඒක වෙනස් වෙනවා signal එක අනුව. මෙතන rise fall තෝරගන්න. දැන් මේකෙත් මිනිත්තු 5යි. stake එක මේකෙත් 100ට නම් 2යි. allow equal tick එක මේකෙත් දාගන්න. හැබැයි අරකේ 6 කියලා තිබිච්ච තැන මෙතන තියෙන rise කියලා. අතන low කියලා තියෙන එකට මෙතන fail කියලා තමයි තියෙන්නේ. ඉතින් මම දෙන්නේ signal එක කොහොමත් higher and lower කියලා තමයි. ඉතින් ඒක නිසා ඔයාලට කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. right. ඉතින් මම දැන් අලුත් ක්‍රමයකට කරන්න යන්නේ මෙන්න මෙහෙම දෙයක්. මෙන්න මේ වගේ මම සාමාන්‍ය තැනක් එන්ට්‍රියක් මෙන්න මේ වගේ මාර්ක් කරලා තියෙනවා මෙන්න මේ විදිහට. right. එතකොට මේ එන්ට්‍රිය ඔයාලට කලින් දෙනවා. මේ වගේ ළඟින් දෙන්නේ නැහැ. විනාඩි 2කට හරි විනාඩි 3කට හරි කලින් ඔයගේ පෙන්නනවා දානවා මෙන්න මේ විදිහට දාන්න. දැම්මට පස්සේ ඔයාලට තියෙන්නේ දැන් මේ කැන්ඩල් එක බොඩි එකකින් පිල් කරලානේ තියෙන්නේ. ඊළඟට පටන් ගන්න කැන්ඩල් එක දැන් පටන් ගන්න තියෙන්නේ. අනේ පටන් ගත්ත කැන්ඩල් එක තමයි ඔයා කැන්ඩල් එක පටන් ගන්නකොට මේ වගේ එන්ට්‍රි ගන්නවා. බොඩි එකකින් පිල් කරනවා විතරක්. නැත්තම් ඔයා කරන්න ඕන වික් එකකින් පිල් කළා නම් බොඩි එකකින් පිල් කරන ගම්ම ඉන්න ඕන. ඉඳලා තමයි එන්ට්‍රි ගන්න. ඔන්න වගේ දෙයක් තමයි අලුතෙන් කරන්නේ. මම එන්ට්‍රි එකක් දෙනවා. දුන්නාට පස්සේ ඔයාට ඒ එන්ට්‍රි ඒ පොයින්ට් එකක් දෙනවා. high lower කියලාත් කියනවා. ඒ වගේම volatility එක මොකක්ද කියලාත් කියනවා. ඉතින් එහෙම දීලා මෙහෙම එන්ට්‍රි යනකොට මම කියනවා මෙතනින් තමයි trade entry ගන්න ඕන මේ entry point එක. ඊට පස්සේ ඔයා කරන්න ඕන මේක body එකකින් කඩනකම් ඉන්නවා මේ entry point එක. ඊළඟ candle එක පටන් ගන්නවත් එක්කම entry place කරනවා. ඕක තමයි සරල සිද්ධාන්තය මේකේ වෙන. ඉතින් ඊට පස්සේ මේ වගේ profit එන බලලා ඔයාලට මෙතනින් sell කරගන්න පුළුවන්. right. මම ඔයාලට තව දුරටත් පැහැදිලි කරන්න මේක binary.com එකේ trading view එකෙන් කරන්න බැරි දෙයක්. original trading view එකෙන් කරන්න පුළුවන් දෙයක්. ඔයාලට මේක කරලා පෙන්නන්න හදන්නේ. මෙතන volatility එක විදියට හිතන්න එපා. sorry volatility එක විදියට හිතා ගන්න. මෙතන තියෙන currency එක ගැන හිතන්න එපා. right. මෙන්න මෙහෙම මම entry point එකක් දීලා තියෙනවා කියලා හිතන්න. සාමාන්‍ය 1.794.05 කියලා. right.
මම ඊට පස්සේ කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. මෙන්න මෙහෙම මාකට් එක උඩට ගියාම මෙන්න මෙතනින් සෙල් එකක් ගන්න කියලා පල්ලෙහාට. right? නැත්තම් ලෝ එකක් දාන්න කියලා පල්ලෙහාට. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙහෙම දෙයක්. මේ මාකට් එක මෙන්න මේ වගේ එතෙන්ට යනවා ඉන්න. right? මෙන්න මේ වගේ බොඩි එකකින් ෆිල් කරනකම් ඉන්න අනිවාර්යයෙන්. බොඩි එකකින් ෆිල් කරාම මෙන්න මේ කැන්ඩල් එකේ මුදුනින් තමයි ඔයා එන්ට්‍රි එක ගන්න ඕන. right? මෙතනින් එන්ට්‍රි එක ගත්තට පස්සේ ඔයාලට තියෙන්නේ ඩවුන් එකට ට්‍රේඩ් එක දාලා තියන්නේ. ඊට පස්සේ මේ වගේ ඔයාලට පල්ලෙහාට යන මාකට් එක ගියාම ඔයාලට ප්‍රොෆිට් මේ විදිහට ගන්න පුළුවන්. ඔන්න ඔය වගේ දෙයක් තමයි වෙන්නේ. ඉතින් මම හිතනවා දැන් ඔයාලට VIP signal group එකේ වෙච්ච දේ අලුත් අප්ඩේට් එක ගැන පැහැදිලිද කියලා. ඒ වගේම තව දෙයක් කියන්න ඕන. ඔයාලට මේක brave එකෙන් කරනවා නම් පොඩි chance එකක් තියෙනවා. මොකද අර පළවෙනියට පටන් ගන්න කැන්ඩල් එකේ entry එක පටන් ගන්න විදිය මේ වගේ timer එකෙන් බලා ගන්න පුළුවන්. ඒකට කරන්න ඕන ඔයා මෙන්න මේ පල්ලෙහාම තියෙන තීරුවේ setting වලට යන්න. setting වලට ගිහිල්ලා chart වල තියෙනවා මෙන්න මේ tick එක දාගන්න. display remaining time කියන එක. ඒක දාගත්තම ඔයාලට මේ වගේ timer එක පෙන්නනවා. ඉතින් ඔයාලට binary.com එකට වඩා brave එකෙන් කරොත් ඔයාලට මේක facility එකක් වෙනවා. chance එකක් වෙනවා මේක මේක පටන් ගන්නකොටම කැන්ඩල් එක පටන් ගන්නකොටම ගන්න. හරි. ඉතින් ඔන්න ඔය ටික තියෙනවා. ඒ වගේම කියන්න ඕන VIP signal group එකත් එක්ක join වෙන ඕගොල්ලන්ට signal සාමාන්‍යයෙන් 10ක් විතර දෙනවා දවසට. ඊට පස්සේ 5 minute signal තමයි ඔක්කොම. මේ වගේ අලුත් විදියට කරනකොට entry එකක් දෙන්නේ. entry එකට ආවට පස්සේ අර මම කලින් කිව්ව විදියට entry place කරගන්න. ඊට පස්සේ සෙනසුරාදා ඉරිදා පොය දවස්වලට signal දෙන්නේ නැහැ. මොනවා හරි දවසක් බැරි වුණොත් මට ඒක සෙනසුරාදා දවසේ කවර් කරලා දෙනවා. එහෙම කරනවා. ඒ කියන්නේ ඉරිදා පොය දවසට කොහොමවත් signal දෙන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ කියන්න ඕන join වෙන අය අඩුම ඩොලර් 100ක්වත් තියාගෙන join වෙන්න. අඩුම minimum ගාන ඩොලර් 100යි. ඒක නිසා ඒ විදිහට බලලා join වෙන්න. තව කියන්න ඕන අමාරුම කෙනෙක් නම් ඩොලර් 50ක් හරි දාගෙන එන්න. ඩොලර් 10න් මිස් වෙනනම් තේරුමක් නැහැ. මොකද හදිස්සිය හරි loss එකක් ගියොත් එක දවසක අපරාධේ ඔයාගේ amount එක ඊළඟ දවසට ඒක මේව කරගන්න බැරි වෙනවා. ඒක නිසා හොඳට කල්පනා කරලා බලන්න group එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම group එකේ වැඩ ටික manage කරගෙන යන්න. ඒ වගේම කියන්න ඕන පළවෙනි මිනිත්තුවේම 130ක් 40ක් ප්‍රොෆිට් එනවා නම් බලාගෙන ඉන්න නැතුව සෙල් කරගන්න. ඒ වගේම loss ගිහිල්ලා entry point එක කිට්ටුවට එනවා නම් ඒ entry point එක කිට්ටුවට එන වෙලාවට සෙල් කරගන්න තියෙන අඩුම loss එකෙන්. එතකොට ඔයාලට safety එකේ profit එකකට යන්න පුළුවන්. ඉතින් පුළුවන් තරම් මේ විදිහට manage කරගෙන ඔයාගේ වැඩ ටික කරගන්න. ඔය ටික තමයි කාරණා ටික කියන්න හිතුවේ. ඒ වගේම group එකේ වැඩ ටික ඒ විදිහටම යනවා. ඉතින් ඕගොල්ලෝ ඒකත් එක්ක එකතු වෙලා වැඩ ටික කරා යන්න. තව කාරණයක් කියන්න ඕන නම් group එකට කවදා ආවත් ඒකේ price එකේ වෙනසක් වෙන්නේ නැහැ ඉස්සරහට. ඒ වගේම සල්ලි return කිරීමක් වෙන්නේ නැහැ කිසිම හේතුවක් නිසා. ඒක කල්පනා කරලා එන්න. මොකද මම රුපියල් 3000ක් ගන්න ඔයාලට දවස් 20ක් 25ක් සිග්නල් දෙන්න. සිග්නල් අඩුම 200ක් කිට්ටු වෙන්න මාසෙට වාට ලැබෙනවා. ඒකට තමයි ඔයාලට ෆ්‍රී එකක් ගන්න. ඒක නිසා ඒක සම්පූර්ණ සිග්නල් බලාපොරොත්තු වෙන්න නැත්නම් දවස් දෙකක් අරගෙන ආයෙ යන්න බලාගෙන ඉන්න එපා. ඒක තේරුමක් නැහැ. ඒ වගේ හරියට වැඩක් කරන්න බලාගෙන එන්න. ඒ ටිකක් කියන්න ඕන උනා. එහෙනම් මේ වගේ අලුත් වෙන වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන ගිහිල්ලා එන්න. හැමෝටම සුබ දවසක්.